ෆැක්ට්ස් ලෝකය වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔබ ඉතා බුද්ධිමත් අයෙකු බව හඳුනාගත හැකි ලක්ෂණ පහක් ගැනයි අද අපි කතා කරන්නේ. ඔබ ඕනෑම දෙයක් ගැන නිතරම ප්‍රශ්න කරනවද? දේවල් සිදුවන ආකාරය සහ ඒවා පිටුපස ඇති සැබෑ හේතුව සොයා බැලීමට ඔබ දක්වන්නේ ලොකු උනන්දුවක්. ඔබේ දැනුමේ සීමාවන් ඔබ හොඳින්ම දන්නවා. ඒ නිසාම යම් දෙයක් ගැන නොදන්නා අවස්ථාවකදී මම ඒ ගැන දන්නේ නැහැ කියලා නිර්භයව ප්‍රකාශ කිරීමට ඔබ පසුබට වන්නේ නැහැ. ඔබ විවිධ අදහස් අතර සම්බන්ධතාවයන් ගොඩනගනවා, රටාවන් හඳුනා ගන්නවා, වගේම ඕනෑම දෙයක් ගැන ඉතා ගැඹුරින් කල්පනා කරන කෙනෙක්. ඕනෑම අලුත් තත්ත්වයකට ඉතා ඉක්මනින් හැඩ ගැසීමට ඔබට පුළුවන්. ඒ වගේම ගැටලුවලට ඉතා නිර්මාණශීලී විසඳුම් සෙවීමටත් ඔබ දක්ෂයි. ඔබ තනියම කාලය ගත කිරීමට ප්‍රිය කරනවා. තනිව සිටින කාලය ඔබ යොදාගන්නේ තමන් ගැනම සිතීමට, අවධානය යොමු කිරීමට සහ අලුත් අදහස් ජනනය කිරීමටයි. මෙම ලක්ෂණ ඔබ තුළ තිබෙනවා නම් ඔබ සිතනවාට වඩා ඔබ බුද්ධිමත් කෙනෙක් වෙන්න පුළුවන්. මෙවැනි තවත් වැදගත් තොරතුරු දැන ගැනීම සඳහා ෆැක්ට්ස් ලෝකය ලයික් කර සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.